සාමාන්‍ය පෙළ ගණිතය විභාගය සඳහා මුළු දිවයිනටම නොමිලේ පැවැත්වෙනු ලබන ගණිතය ඔන්ලයින් පේපර් ක්ලාස්. මම ප්‍රසංග සම්පත් ප්‍රනාන්දු. මම මේ වන විට වෘත්තයෙන් සාමාන්‍ය පෙළ ගණිතය ගුරුවරයෙක් වශයෙන් කටයුතු කරනවා. ඔයත් 10 11 ශ්‍රේණිවල ඉගෙනුම ලබන ගණිතය අමාරු කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන්ම ඇවිල්ලා බලන්න ඕන පන්තියක් තමයි මේ අපේ ඔන්ලයින් පේපර් ක්ලාස් එක කියන්නේ. මගේ නම දෙව්මිනි සෞභාග්‍යා. මම ප්‍රසංග සර්ගේ ක්ලාස් ඇවිල්ලා මාසයක් වෙනවා. මේ මාසය ඇතුළත එයා කියලා දීපු ගොඩක් දේවල් මට ඇත්තටම තේරුණා. ඉතින් ඔයගොල්ලන්ටත් සර්ගේ ක්ලාස් එන්න කියලා මං කියනවා. මගේ නම රන්දුන් මල්ෂාන්. මම මේ ප්‍රසංග සර්ගේ පන්තියට ඇවිල්ලා දැනට මාස 3ක් වෙනවා. ඇත්තටම කලින් හිටියට වඩා ඉතාමත් විශාල මට්ටමකින් මං දැන් ගණන් හදනවා. ඉතින් ඔයගොල්ලන්ටත් කියන්නේ මම මේ ප්‍රසංග සර්ගේ පන්තියට ඇවිල්ලා අන්තිම මාස තුනේදී හරි මං ආවා. ඇත්තටම මේ පන්තියට සහභාගී වෙන්න ඔයගොල්ලන්ට හොඳ ඔයගොල්ලන්ගේ දැනුම තව තවත් වර්ධනය කරගන්න පුළුවන්. මගේ නම සමිඳු සංජන. මම දැන් මේ පන්තියට ඇවිල්ලා මාස 3ක් විතර වෙනවා. දැන් මට දැනෙනවා මම ඊට වඩා හොඳ තත්ත්වයක ඉන්නවා කියලා. ඔයගොල්ලොත් ඇවිල්ලා බලන්න ප්‍රසංග සර්ගේ පන්තියට ඔය යන්න පුළුවන් කොහොමද? මෙයාලා මේ කියන කතා ඇත්තද? ගණිතය ඇත්තටම මේ තරම් ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්ද? එහෙනම් වෙනස වටහා ගන්න ඔයත් ඇවිල්ලාම බලන්න. අමතන්න 077 917 86 05.